මේ ඔබ දකින්නේ Google සමාගම විසින් නිපදවන ලද වඩා දියුණු සුපිරි පරිගණක හැකියාවන් පවා අභිබවා යන අන්දමේ විලෝ නම් ප්‍රබලතම ක්වොන්ටම් පරිගණක චිපයයි. වසර 30කට ආසන්න කාලයක් ක්ෂේත්‍රයේ පැවති ක්වොන්ටම් දෝෂ අභියෝගය මේ මගින් බිඳ දමා ඇත. විලෝ යනු සුපර් කන්ඩක්ටිං කියුබිට් තාක්ෂණයේ විශාල ඉදිරිපීමකි. විලෝ ක්වොන්ටම් පරිගණක චිපය සහිත පරිගණකයකට සංකීර්ණ ගැටලුවක් ලබා දුන් විට එම ගැටලුව විසඳීම සඳහා විනාඩි 5කට අඩු කාලයක් ගත වූ අතර එය අද පවතින වේගවත්ම සුපිරි පරිගණකයක් සඳහා විසඳීමට වසර සෙප්ට්‍රිලියන් 10ක් ගත වනු ඇත. ඒ විශ්වයේ වයස විශාල ලෙස ඉක්මවා යන සංඛ්‍යාවකි. මෙම ක්වොන්ටම් චිපය පරීක්ෂකයන් සහ තාක්ෂණවේදීන් හට වැඩි දියුණු කළ නව ඖෂධ සොයා ගැනීමේදී සංකීර්ණ අණුක සූත්‍ර විසඳීම සඳහා භාවිතා කරනු ලබයි. ඒ ලෝකයේ ඖෂධ සොයා ගැනීම සඳහා වූ විප්ලවීය වෙනසකි. මෙම විලෝ චිප් නිෂ්පාදනය වසර 10කට පෙර ආරම්භ වූ අතර 2012 දී Google Quantum AI ආරම්භ කරන විට මෙහි දැක්ම වූයේ විද්‍යාත්මක සොයා ගැනීම ඉදිරියට ගෙන යාමෙන් සමාජයට ප්‍රතිලාභ රැසක් ලබා දීමයි. මේ හුදෙක් තාක්ෂණික ජයග්‍රහණයක් පමණක් නොව තිරසාර නව බලශක්ති සොයා ගැනීම සඳහා වූ මානව වර්ගයාගේ විශාල අභියෝග විසඳීමට උපකාර විය හැකි නව තාක්ෂණික ඉදිරිපීමකි. ඉතින් මිත්‍රවරුනි, අප දැකපු විද්‍යා ප්‍රබන්ධ කතාවල සහ යථාර්ථය අතර සීමාවන් යා කරන අනාගත පාලම වැඩි ඈතක නොවේද?.